මම කරපු React tutorial series එකේ ෆයිනල් වීඩියෝ එකේ තිබිච්ච පොඩි බග් එකක් ෆික්ස් කරන්න තමයි හදන්නේ. මේකේ ප්‍රොජෙක්ට් එක ඇතුළේ වීඩියෝ එක බලපු කෙනෙක් තමයි කරලා ඉවර තිබුණේ. යාට ඒක පොඩ්ඩක් විසඳ ගන්න අමාරු වුණා කියලා. ඉතින් මම ඒක යාට විසඳලා කෙලිම යවනකටත් වඩා මම හිතුණා පොඩක් ඒ ගැන වීඩියෝ එකකුත් කරා නම් හොඳයි කියලා තවත් කෙනෙක්ට මේක ප්‍රශ්නේ විසඳ ගන්න බැරි වුණොත් කියන එක. වීඩියෝ සිරීස් එක බලුවා නම් මං හිතන්නේ දකින්න ඇති. මං පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් රියැක්ට් වීඩියෝ සිරීස් එකේ ලින්ක් එකක් දාන්නම්. ඒකේ මේ අන්තිම හරියේදී අපි React Router DOM එකේ version 6 එක මගේ මතකයේ හැටියට පාවිච්චි කරේ අපි. ඔව් Router DOM එකේ version 6 එක. ඒක පාවිච්චි කිරීමත් එක්ක පොඩි අපි එදා ලියපු කෝඩ් එකේ ගැටලුකාරී තත්ත්වයක් ඇවිත් තිබුණා. මේ header එක මෙතනට යූස් කරපු එකෙන් ඇතිවෙච්ච තත්ත්වයක්. ඒතර මේක කොහොමද අපි විසඳගන්නේ? හරි. ඒක තමයි ප්‍රශ්නේ විදියට තිබුණේ. මම මේක enable කරලා පෙන්නන්න. මේක disable කරලා දැන් තියෙන්නේ. ඒක වීඩියෝ එකේ බැලුවා නම් මතකද සමහර විට අපි අදාළ page එකට header එක එන විදියට ඒ page එකෙන් page එකට import කරන එකක් තමයි කරේ. නමුත් අපිට අවශ්‍ය වෙලා තිබුණේ header එක එක තැනකට විතරක් import කරලා. ඒ කියන්නේ අපි කියන්නේ අර නිකන් layout එකක් වගේ header එක තියෙන තැන මෙහෙමයි content එක මේ විදියට එන්න foot එක මෙහෙමයි මේ විදියට යන එක. මේ ගැන ඇත්තටම මේ අපි මං කරන මේ e-commerce මේ වෙද්දි මේ වීඩියෝ එක දාන මොහොත වෙද්දිත් කන්ටිනියු කරමින් යනවා e-commerce project එකක්. සමහර විට වීඩියෝ එක බලද්දී ඒක කරලා ඉවර වෙන්න පුළුවන්. අන්නේ සීරීස් එකෙත් මේක විසඳලා තියෙනවා. නමුත් ඒකෙදී මේ රියැක්ට් එකේ ප්‍රශ්නයක් තිබුණා. ඒ කියන්නේ රියැක්ට් වීඩියෝ සීරීස් එකේ තිබිච්ච ගැටලුවක් විසඳුවා කියලා කතාවක් කිව්වේ නැහැ. දෙලින්ම ඔක්කොම ප්‍රශ්න ටික විසඳලා තමයි ඒ ප්‍රොජෙක්ට් එක අරගෙන ගියේ. හරි අපි වැඩි කතා නැතුව මේකට යමු. දැන් මම මේක මෙහෙම සේව් කළොත් හරි මෙතන කම්පයිල් ටයිම් එකේ කිසි ප්‍රශ්නයක් පෙන්වන්නේ නැහැ. නමුත් බ්‍රවුසර් එකට ආවට පස්සේ ප්‍රශ්නයක් එනවා. මේක කොහොමද විසඳන්නේ? මේක විසඳන්න පුළුවන් අපිට React router වල මේ මොනවද අපි කියනවා මේ layout pattern එක පාවිච්චි කරලා මේක විසඳ ගන්න පුළුවන්. කොහොමද මේ layout pattern එක පාවිච්චි කරන්නේ? layout එක ගැන ගොඩු ලොකු විස්තරයක් කරලා තියෙනවා මේ e-commerce project එකේ. ඒක නිසා මම ඒක පැහැදිලි කරන්න යන්නේ. මම කෙලින්ම මේකේ layout එක අරගන්න. හරි. layout එකට මම මෙතන මේකේ components විදියටනේ folder එක අරගෙන තියෙන්නේ. මම SRC එකේ වෙනම folder එකක් දාන්න layout කියලා. හරි. layout මම මේකේ normal file එකක් දාගන්නවා. layout.js කියලා. හරි. ඒකත් RFCE දාලා අපි React snippet එක අරගෙන React import කරන එක cancel කරලා මේ විදිහට හදා ගන්නවා. test හරි. හරි. මේකේ මම කරන්නේ සාමාන්‍ය React fragment එක අරගන්නවා. මම මේ විදිහට React fragment එක අරගන්නවා. හරි. මේ layout එක කියන තැනට මම අරන් එනවා මේ තියෙන header එක. හරි. header එක cut කරලා මං අරගෙන එනවා layout.js එකට. layout එකේ මෙතනට අරන්. හරිද? අපි import එක දාන්න ඕනි. හරි. ඔන්න මම import එකත් කරා. ඊට පස්සේ මම router DOM එකේ outlet එක අරගන්නවා. outlet React router DOM එක හරහා එයාව අරගත්තා. හරි. දැන් සේව් කරනවා. outlet එකේදී මොකද වෙන්නේ කියන එක මම චුට්ටක් පැහැදිලි කරන්නම්. මම ඒක ලොකු පැහැදිලි කිරීමක් කරලා තියෙනවා ඇත්තටම. අර ප්‍රොජෙක්ට් එකේදී. මම මෙතෙන්දිත් ඒක පැහැදිලි කරන්න. හරි. දැනට මේ කෝඩ් එකේ ඊළඟට වෙනස් වෙන්න ඕනි මොනවද? මොනවද වෙනස් වෙන්න ඕනි? මෙන්න මේම වෙනස් වෙන්න ඕනි. මම හරි components මේ විදිහට අරගෙන path element මම මෙන්න මෙතනින් මේකේ copy එකක් අරගන්න උඩට. හරි. මට copy එකක් ගන්න පුළුවන් alt shift ඔය විදිහට copy එකක් ගන්න පුළුවන්. shift එකයි alt එකයි ඔබාගෙන down හෝ up arrow press කරලා අරගන්න පුළුවන්. path එක මේ විදිහට දීලා තියෙනවා. element එක විදිහට මම දෙනවා මෙහෙම. element එක විදිහට මම දෙනවා layout element එක ගන්න කියලා. ඊළඟට මම මොකද කරන්නේ? මෙතන මම දෙනවා children
children. හරි children කොහොමද එන්නේ? ඒක දෙන්නේ array එකක් විදියට. object වලින් සමන්විත array එකක් තමයි එන්නේ. මම එතන මෙන්න මේ විදියට මේකේ කොටස් ටික දෙනවා. මෙතනට එනකන් තියෙන කැලේ ටික මේ විදිහට කට් කරගෙන මෙතනට ඇවිත් මම මෙයා paste කරලා මෙතන උඩ path තියෙනවානේ. path එක වෙනුවට මම මෙතනට දානවා index. හරි? හරි. index මට ඕනනම් දාන්න පුළුවන් through කියලා. index through. හරි. මම මෙයාව save කරනවා. හරි. header sign not use බලමු මොකද දැන් ඉන්නේ කියලා. අපිට කොයි විදිහටද අපේ project එක පෙන්නන්නේ. හරි. array එකක් නෑ දැන්. හරි. array එකක් නැතුව සම්පූර්ණ project එක පෙන්නනවා. දැන් අර තිබිච්ච array එක නෑ. දැන් මෙතන array එකක් තියෙනවා. ඒක තමයි විසඳන්න. හරි. ඒ තියෙන array එක. දැන් අපි මේක ගන්නට මේව කරලිමු. header එක එනවා මේ විදිහට. ඒක හරි. unuse කරන මොනවත් නැහැ නේද? unuse කරන මොකුත් නැහැ. සාමාන්‍ය විදිහට තියෙන්නේ. හරි. දැන් මෙතනදී ආට ප්‍රශ්නයක් එනවා මොකද්ද මේ කරේ layout එක මොකද්ද මෙතනට මොකද්ද මේ children දැම්මේ මොකද්ද index එක කියන්නේ කියලා. හරි. මේක සම්පූර්ණ විස්තරයක් ඇතරම e-commerce එකේ කරලා තියෙන්නේ. මම e-commerce එකේ link එකක් දාන්නම්. මේක දිග වීඩියෝ සීරීස් එකක්. සෑහෙන්න පැය ගානක තියෙන ලොකු වීඩියෝ සීරීස් එකක්. ගොඩාක් තීර කතා කරලා තියෙනවා. ප්‍රොජෙක්ට් එකත් එක්ක සෑහෙන්න තීර ගොඩක් කතා කරපු සීරීස් එකක්. සෑහෙන පැය ගානක් තියෙනවා ඇත්තටම. මේ වෙද්දි තාමත් කන්ටිනියු කරමින් යන සීරීස් එකක් ඒක. තාමත් ඒක කරමින් යන්නේ මේ වීඩියෝ එක රිලීස් කරන වෙලාව වෙද්දිත්. හරි. දැන් මේ කතා කරන වීඩියෝ එක රිලීස් කරන වෙලාව වෙද්දිත්. ඔයා බලද්දී ඒක නසලා තියෙන පුළුවන්. මෙතනදී මොකද්ද මේ කරලා තියෙන්නේ? මෙතනදී බලන්න මේ කොටසෙන් මේ හැමෝම ව්‍රක් කරා වගේ දෙයක් කරලා තියෙනවනේ. හැමෝම වහගත්තා වගේ දෙයක් කරලා තියෙනවනේ. හරි. එතකොට මේ හැමෝගෙම වහගත්තට පස්සේ මෙයා මේ අනිත් ඔක්කොම වහගත්තම යාගේ childrenලා විදියට තමයි මේ අනිත් අය perform කරන්නේ. හරි. ඊට පස්සේ මොකද්ද මෙතන මේ අනිත් ඒවා path එකක් තියෙනවා මෙතන index කියලා දාලා තියෙනවා. මෙතනදි මොකද්ද කරන්නේ? මෙතනදි කරන්නේ root location එක. root location එක කියන්නේ මේ location එකටම ආවොත් render කරන්නේ මොන element එකද කියන එක තමයි මෙතන මේ ටාගට් කරලා තියෙන්නේ. index කියලා කියන්නේ එතනට වෙනවා. අපි සාමාන්‍යයෙන් ඔය HTML වල index HTML කියලා දාන්නේ. ඒතර මොකද වෙන්නේ? අපි index HTML කියලා දෙන්න ඕනිද? නෑ. automatically root path එකටම root path එකේ තියෙන index HTML එක load වෙනවනේ. අපි index HTML කියලා දෙන්න ඕනේ නෑ URL එක. අපි about එක වගේ ගත්තොත් about HTML නම් තියෙන්නේ about කියලා දෙන්න ඕනේ. හරි? මම කෙටියෙන් තමයි පැහැදිලි කරේ. ඊට ඊළඟට මේ තියෙන root වලට යද්දී root වලට යද්දී අපි දැක්කා මේ layout එකේම 아무තු දෙයක් කරා. outlet කියලා එකක් ගත්තා. මේ outlet කියලා අදහස් කරන්නේ ඇත්තටම කෙටියෙන් කියනවා නම් outlet කියලා අදහස් කරන්නේ මේ children ලා ඉන්නවනේ. ඒ children ලා යටතේ තියෙන element එක තමයි outlet කියලා කියන්නේ. ඒ කියන්නේ අපි ගත්තොත් root path එකට આવොත් outlet එක විදියට home එක replace වෙනවා. එතකොට about path එකට આવොත් outlet එක විදියට about කියන component එක replace කරනවා. content කියන එකට આવොත් content කියන එකට આવොත් content මේ component එක replace කරනවා. content id එකට ආවට පස්සේ user replace කරනවා. හරි. මේක මේ අතරම මේ React video series එකේ තිබිච්ච එකකට වඩා පොඩි පොඩි වෙනස්කම්ක් තියෙනවා. මොකද මේ වීඩියෝ එක බලපු කෙනෙක් ඒක අතරම මේ ගොඩක් සතුටුයි. ඒක ඒ විදිහම ක්ලෝන් කරලා ප්‍රශ්න විසඳන්න උත්සාහ කරලා ඒ වගේම මේක චේන්ජ් කරලා තමයි මේකේ තියෙන්නේ මේ. හරි. ඉතින් ওই විදිහට තමයි ප්‍රශ්නේ විසඳුනේ. ලේසි දෙයක් තමයි කරන්න තියෙන්නේ. එච්චර අමාරු දෙයක් නෙමෙයි. මේකේ මෙන්න මේ තියෙන ප්‍රශ්න ටිකත් අපි විසඳලාම දාමු. හරි. අපි දැන් නැවිගේට් එකත් කෝකරත් බලමු වෙනවද කියලා නේද? අපි නැවිගේට් එක වෙනවද දන්නේ නැහැ. about එකට යමු. හරි about එකලත් ගිහින් තියෙනවා. මොකුත් අවුලක් නැහැ. ඊට පස්සේ අපිට මේ මේක about එකට ගියාද නැද්ද කියලා පේන්නේ නැහැ දැන් නේද? about එකට ඇත්තටම ගිහින් තියෙන්නේ අපි මෙතන බැලුවොත් රෙන්ඩර් වෙලා තියෙන එකෙන්. හරි. මේ මෙතන about div එක ගිහින් තියෙන්නේ. හරි. මෙතන අර ස්ටයිල් වල මේකක් නේව මම හදන්න යන්නේ.
මොකද අර මේ හෙඩ එකෙන් වැහිලා තියෙන එක. ඊට පස්සේ අපි පොඩ්ඩක් ගිහින් බලමු මේ මේකටත් හරි ඒකටත් ඔන්න හරි ගිල් දැන් ඒක නම් පේනවා බුතවල නැහැ කියලා. ඒකේ තියෙනවා තාම නිකන් පැරාම් එකක් ID කියලා නේද? අපි ID එක නිකන් දාලා බලමු. යනවා ඇත්තටම. ඒකේ ජේසන් ටයිප් එක මොකක් කරේ එරරයක් එනවා. මං හිතන්නේ අපි දෙක වගේ දාන්න ඕනේ. ඒකට මං හිතන්නේ ප්‍රශ්නේ විසඳේ හරි ඔය තියෙන්නේ. හරි. ඒ ටික හරි. ප්‍රශ්නේ නම් විසඳුණා. අපි මෙතන තියෙන මේ කතන්දර පොඩ්ඩක් බලමු. මොකද්ද ඒ ගැටලුව කියලා. හරි. ඒකේ ඉන්නේ ලේඅවුට් එකේ මෙතන ලේඅවුට් එකට ගියාම අවුටර් හෙඩර් එකට හෙඩර් එකේ තියෙන ප්‍රශ්නයක් විදිහටද පද්ධති බලපඩකි. හරි හෙඩර් එකේ මෙනු ක්ලික් ප්‍රොපර්ටි එක හරි. මෙන්න මෙහෙම එකක් තියෙනවා. හරිද? React වලදී වෙනවද දන්නේ මේ විදිහට දාන්න එපා මේක ලෝකේස් කරලා දාන්න කියලා තියෙනවා. අපි ඉස්සෙල්ලාම බලමු මෙයා කොහෙද ඉන්නේ කියලා. තවත් එකක් මට පොඩි එකක් අමතක වුණා. මේ කොම්පොනන්ට් වල මෙතන සෝරි කන්ටැක්ට් වල කන්ටෙන්ට් නෙමෙයි කන්ටැක්ට් නේ මම දැක්ක එක. හරි සෝරි. මේ හෙඩ් එක අයින් කරලා දාන්න. මේක තවදුරටත් මෙතනට ඕනේ නෑ නේද? පොඩ්ඩක් ටොක්සිට් හරි. හෙඩ් මෙතනට එන එක අයින් කරා. සේව්. හරි. ඊට පස්සේ අපි බලමු අර එරර් එක ඇවිල්ලා තියෙන එක කොහෙන්ද කියලා. control V find කරන්න කියලා දාමු. හරි find වෙනවා. මෙතන තියනවා කියලා කියන මෙතන තියෙනවා මෙන්න මෙතන. හරි. මේ විදිහට prop pass කරද්දී මේ අපි කියන්නේ මේකේ property එක කියලා නේද? අර පැත්තෙන් ගනිද්දී parameter එක වෙනවා. මෙතනදී අපි component එකට pass කරද්දී ඒක property එකක් විදිහට pass කරනවා. මේ lower case එකක් විදිහට මේ property එක pass කරන්නේ. හරි. lower case එකක් විදිහට. අනිත් එක තමයි මෙතනදී true false එකක් නේ pass වෙන්නේ. true false එකක්. දැන් අපි මේක මෙයා ඇත්තටම මේ යන්නේ මේ style component වලටනේ. හරි. මෙහෙම අපි true false pass කරන්නේ නැහැ. ඒක to string විදිහට string එකකට convert කරලා තමයි යවන්නේ. ඒ කියන්නේ boolean data pass කරන්නේ නැහැ. හරි. ඒක නිසා මම මේක string එකකට convert කරනවා. මට string convert එකක් දාන්න පුළුවන් මෙතනට. cut කරලා string convert එකක් දාන්න පුළුවන්. එහෙම නැතුණද මම පෙන්නනවා නිකන් දැන් මේක විතරක් දාලා තියෙද්දි මොකද වෙන්නේ කියලා. හරි. ඒකත් පෙන්නන්න. හරි. දැන් මෙයාට මෙහෙම කරන්න කියලා කියනවා. ඊළඟට මෙයා ඉන්නේ හරි ඔය ටිකවම ඇවිල්ලා මේක දැන් දෙන්න පුළුවන් රූට් තැන් ඈ. මුකුත් අවුලක් නැතුව. 2 එක මෙහෙම දාන්න ඕනේ නෑ. 2 එක සාමාන්‍ය විදිහට දාන්න පුළුවන්. හරි. කොහොම දාන්න ඕනේ සාමාන්‍ය විදිහට මේක දාන්න පුළුවන් මම ඒකත් මේව කරලා දාන්න. හරි. සාමාන්‍ය විදිහට ඔය විදිහට රූට් එක නැවිගේට් කරවන්න පුළුවන්. ස්ලෑෂ් about කොටම about කියලා තමයි කෙටියෙන් ඈ. හරි. ඒක දාගන්න පුළුවන්. ඒතකොට contact හරි. ඔය විදිහට දැම්මා. link එක ඊළඟට මෙතන මෙයා පාවිච්චි කරලා තියෙනවා use මේ sorry style component වල. එතකොට මෙයාට structure කරලා තියෙනවා මම මේ විදිහට දානවා. එතකොට මෙයා මෙහෙම දානවා. ඒ දෙක වෙනස් වෙන්න ඕනේ. හරි. save කරා. හරි. කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා කියනවා. errors නැහැ මුකුත් නැහැ කියලා කියනවා. මම මෙහෙම refresh කරනවා. refresh කරාම මොකද්ද කියන්නේ මේ boolean කරන්න එපා. boolean ඒවා දාන්න බෑ නේද? එහෙම කතන්දරයක් කියනවා ඊට පස්සේ. අන්න ඒක තමයි මම කිව්වේ. මේක to string කරන්න. මෙයක් කියනවා to string කරන්න කියලා නේ. to string කරන්න කියලා කියනවා. අපි to string කරලා දාමු. එතකොට මේ ප්‍රශ්නේත් විසඳෙනවා. හරි. lazy case එකක් ඒක. මෙන්න මෙතනට අපි to string කරන්න කියලා දාමු. to string විදියට pass කරන්න කියලා දාමු. එතකොට true string විදියට ගියාට පස්සේ false එකයි true එකයි මේ පැත්තෙන් එන්නේ. false true කියලා. එතකොට අපිට ඒකට දාන්න පුළුවන් මේ විදියට. true වෙනවා නම් මෙයා වැටෙන්නනේ දාන්න මම දාලා තියෙන්නේ නේද? ඔව් ඒ විදිහට තමයි දාලා තියෙන්නේ. මම මේක equal කරනවා string එකක් true නොතම කරන්න නැත්නම් ඔම කරන්න. හරි. ඒ ප්‍රශ්නෙත් උන්න හරි. string එක විදිහට දැම්මම මෙයා ඒක case එක හරි. මම මේව refresh කරන්න. හරි. මුකුත්
එරර් එකක් කියන්නේ මේක මේ ස්ටයිල් වලින් ස්ටයිල් කොම්පොනන්ට් වලින් තියෙන එන වෝනින් එකක් ඒක එච්චර ගාණක් නෑ. අපි බැක් එක ක්ලික් කරොත් කොහටද දන්නේ යන්නේ. හා හරි. හරි. මෙතන හරි ලස්සනයි. ඒකේ ප්‍රශ්න ටික විසඳුණා. ඉතින් මම හිතනවා මේක කෙනෙක්ට වටිනවා ඇති කියලා. මොකද අදහස් කියලා නම් කරන්න එපා නේ. අපි ඉක්මනටම තවත් වීඩියෝ සීරීස් එකකින්